වෙල්කම් ටු වීසා ඇඩ්වයිස්. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එක ගැන. වීසා බලංගු කාලය, මේ වීසා එකෙන් ඔයාලට ෆින්ලන්ඩ් වලට ගිහිල්ලා නැවතිලා ඉන්න පුළුවන් දවස් ගාන, වීසා ෆී එක කීයක්ද, වීසා එක ප්‍රොසෙස් වෙන්න දවස් කීයක් යනවද, ඒ වගේම ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එකට අවශ්‍ය කරන ඩොකියුමන්ට් මොනවද, මේ හැම දෙයක් ගැනම ඔයාලට මේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි බලමු ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එකක් ඇප්ලයි කරන්න පුළුවන් මොන වගේ පර්පස් වලටද කියලා. ඔයා ටුවරිසම් පර්පස් එකට ෆින්ලන්ඩ් වලට ට්‍රැවල් කරන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාට මේ ෂෝට් ස්ටේ වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම බිස්නස් පර්පස් එකකට යන්න හිතාගෙන ඉන්නවා නම් එක්සැම්පල් එකක් විදියට බිස්නස් මීටින් එකක් වෙන්න පුළුවන්, කන්ෆරන්ස් එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් එක්සිබිෂන් එකකට යනවා වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ වැඩකට යනවා නම් ඒත් ඔයාට පුළුවන් මේ ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එක ඇප්ලයි කරන්න. ඒ වගේම ප්‍රයිවට් විසිට්, ෆැමිලි ඇන්ඩ් ෆ්‍රෙන්ඩ්ස් විසිට්. ඒ කියන්නේ ඔයාගේ ෆැමිලි එකේ කවුරු හරි ෆින්ලන්ඩ් වල ඉන්නවා නම් එක්සැම්පල් එකක් විදියට ඔයාගේ සහෝදරයෙක් වෙන්න පුළුවන්, සහෝදරියක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් අම්මා තාත්තා වෙන්න පුළුවන්. මේ වගේ කවුරු හරි ෆැමිලි මෙම්බර් කෙනෙක් ෆින්ලන්ඩ් වල ඉන්නවා නම් අන්න එයාව විසිට් කරන්න යන්න පුළුවන්. ඒ වගේම කල්චරල් ඇන්ඩ් ස්පෝර්ට්ස් ඇක්ටිවිටීස් වලට යනවා නම් ඒ වගේ පර්පස් එකකටත් මේ ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එක දැනට අපිට ලංකාවෙන් ඇප්ලයි කිරීමේ හැකියාවක් නැහැ. මොකද ෆින්ලන්ඩ් එම්බසි එකක් ලංකාවේ නැහැ. ඒ වගේම මේ ෆින්ලන්ඩ් වීසා එක ඔයා ඇප්ලයි කරනවා නම් ඔයාට ඒක කරන්න පුළුවන් වෙන්නේ නිව් දිල්ලි වල තියෙන VFS Global Visa Center එක හරහා. එහෙම නැතුව ලංකාවේ VFS Global Center එකෙන් නම් දැනට ෆින්ලන්ඩ් සඳහා ඩොකියුමන්ට්ස් බාරගන්නේ නැහැ. ඒක ගැන අපි මේ වීඩියෝ එකේදී ඉස්සරහට කතා කරනවා. ඊළඟට අපි බලමු මේ වීසා එකේ වැලිඩිටි පීරියඩ් එක කොච්චර කාලයක්ද කියන එක ගැන. ෆින්ලන්ඩ් වීසා එකේ වැලිඩිටි පීරියඩ් එක සහ ස්ටේ පීරියඩ් එක ගත්තොත් එහෙම ඔන් රික්වෙස්ට් තමයි ලබා දෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ අවශ්‍යතාවයට අනුව ඔයා රික්වෙස්ට් කරන ඩේට්ස් ගන්න තියෙනවානේ. එක්සැම්පල් එකක් විදියට ඔයා වීසා ඇප්ලිකේෂන් එකේ සඳහන් කරනවා ඔයාට යන්න ඕන ජනවාරි 15 වෙනිදා ඔයා නැවත ජනවාරි 20 ලංකාවට එනවා කියලා. ඉතින් එහෙම වුණොත් ඔයාට වීසා එක හම්බෙන්නේ ජනවාරි 15 ඉඳන් 20 දක්වා කාලය ඇතුළත විතරයි. අපි දන්නවා සමහර වීසාස් තියෙනවා මාස 3ක් වැලිඩ්, මාස 6ක් වැලිඩ්, අවුරුද්දක් වැලිඩ් මෙන්න මේ විදියට. නමුත් ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එකක් වැලිඩ් වෙන්නේ ඔයා ට්‍රැවල් කරන ඩේට්ස් වලට විතරයි. ඉතින් ඔයා හරියට මේක නිසා ඔයාගේ ට්‍රැවලින් ඩේට් දාන්න. මොකද ඒ ඩේට්ස් වලට තමයි ඔයාට වීසා ලබා දීම සිද්ධ කරන්නේ. ඒ වගේම මේ වීසා එකේ ප්‍රොසෙසින් ටයිම් එක ගත්තොත් දවස් 15ක් වගේ වෙනවා වීසා ප්‍රොසෙසින් ටයිම් එක. වීසා ප්‍රොසෙසින් ටයිම් එක කියලා කියන්නේ ඔයා වීසා ඇප්ලිකේෂන් එක සබ්මිට් කරපු ඩේට් එකේ ඉඳන් ඔයාට රිසල්ට් එක එන්න ගත වෙන කාලය. ඒ වගේම තමයි මේ වීසා එකේ වීසා ෆී එක යුරෝ 80ක් වෙනවා ඇඩල්ට් කෙනෙක්ට. අවුරුදු 12ට අඩු චයිල්ඩ් කෙනෙක්ට නම් යුරෝ 40ක් වෙනවා. ඒ වගේම අවුරුදු 6ට අඩු කෙනෙක් නම් ඒ ළමයි සඳහා වීසා ෆී එකක් charge වෙන්නේ නැහැ. ඒ වගේම මේ වීසා එක ඔයාට travel කරන්න ඕන date එකේ ඉඳන් මාස 6කට කලින් ඔයාට අවශ්‍ය නම් වීසා එක apply කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඔයා ෆින්ලන්ඩ් වලට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් ඔයාගේ traveling dates ලඟ වෙනකන් ඉන්නේ නැතුව මාස 6කට කලින් වුණත් ඔයාට මේ වීසා එක ඇප්ලයි කරන්න පුළුවන්. ඊළඟට අපි බලමු ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එකක් ඇප්ලයි කරන process එක කොහොමද කියලා. ඉතින් පළවෙනි ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ submit the application form online and pay the visa fee. ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා ඇප්ලිකේෂන් ෆෝම් එක ඔන්ලයින් තමයි සබ්මිට් කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලට ඇප්ලිකේෂන් එක සබ්මිට් කරන එකේ ෆයිනල් ස්ටෙප් එකේදී ෆින්ලන්ඩ් වීසා එකට අදාළ වීසා ෆී එකත් ඔන්ලයින්ව පේ කරන්න පුළුවන්. සෙකන්ඩ් ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ schedule an appointment at VFS Center in New Delhi. මම මුලින් සඳහන් කරපු විදිහටම ෆින්ලන්ඩ් වීසා ඇප්ලිකේෂන් දැන්ට ලංකාවේ තියෙන VFS එකෙන් ගන්නෙ නැහැ. ඉතින් ඔයාලට සිද්ධ වෙනවා නිව් දිල්ලි වල තියෙන VFS Global Center එකේ අපොයින්ට්මන්ට් එකක් බුක් කරන්න ඔයාගේ ඇප්ලිකේෂන් සහ අදාළ ඩොකියුමන්ට් එක හෑන්ඩ් ඕවර් කරන්න. ඉතින් මේ අපොයින්ට්මන්ට් එක බුක් කරන්න ඔයාලට ඉන්දියානු රුපියල් 2434ක මුදලක් වැය වෙනවා. හොඳට මතක තියාගන්න යාළුවනේ මේ රේට් එක ඕන වෙලාවක වැඩි වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් මීට වඩා අඩු වෙන්නත් පුළුවන්. මේ මුදල ඔයා අපොයින්ට්මන්ට් එක බුක් කරන අවස්ථාවේදී ඔන්ලයින් පේ කරන්න වෙනවා. ඊළඟට තුන්වෙනි ස්ටෙප් එකේදී තියෙන්නේ give biometrics and submit the visa application at VFS Center. ඉතින් පළවෙනි ස්ටෙප් එකේදී ඔයා ඇප්ලිකේෂන් ෆෝම් එක ඔන්ලයින් සබ්මිට් කරනවා. සෙකන්ඩ් ස්ටෙප් එකේදී ඔයා අපොයින්ට්මන්ට් එකක් බුක් කරනවා නිව් දිල්ලි වල තියෙන VFS ඇප්ලිකේෂන් සෙන්ටර් එකේ. තර්ඩ් ස්ටෙප් එකේදී ඔයාලට කරන්න තියෙන්නේ ඔයා බුක් කරපු ඩේට් එකට සහ ටයිම් එකට වෙලාවට ගිහිල්ලා ඔයාගේ බයෝමෙට්‍රික්ස් දීලා ඩොකියුමන්ට් එක සබ්මිට් කරන එක. ඉතින් ඔයා VFS එකට බයෝමෙට්‍රික්ස් දෙන්න යනකොට අරගෙන යන්න ඕන ඩොකියුමන්ට්ස් තමයි ඔයාගේ පාස්පෝර්ට් එක, ඒ වගේම අපොයින්ට්මන්ට් කන්ෆර්මේෂන් එක සහ වීසා සබ්මිෂන් ෆයිල් එක. අපි මෙතනදී වීසා සබ්මිෂන් ෆයිල් කියලා අදහස් කරන්නේ ඔයාගේ වීසා එක සබ්මිට් කරන්න අවශ්‍ය කරන ඩොකියුමන්ට් සෙට් එක තියෙනවනේ.
මෙන්න මේ ડોකියුමන්ට් සෙට් එකට තමයි අපි වීසා සබ්මිෂන් ෆයිල් කියලා අදහස් කරන්නේ. ඉතින් මේ වීසා සබ්මිෂන් ෆයිල් එකේ හොඳට මතක තියාගන්න ඔයාගේ ඔරිජිනල් ડોකියුමන්ට් හැම එකක්ම වෙනම ෆයිල් එකක ගෙනියන්න. ඒ වගේම ඔරිජිනල් ડોකියුමන්ට්ස් වල ෆොටෝකොපි සෙට් එකකුත් වෙනම ෆයිල් එකක ගෙනියන්න වීසා එක සබ්මිට් කරනකොට. ඊළඟට හතරවෙනි ස්ටෙප් එක අපි බලමු. හතරවෙනි ස්ටෙප් එකේ කරන්න තියෙනවාට ඔයාගේ ඩිසිෂන් එක එනකන් වෙයිට් කරන එක. ඔයාගේ ඩිසිෂන් එක ඊමේල් එකකින් හරි එහෙමත් නැත්නම් ඔයාගේ ෆෝන් නම්බර් එකට SMS එකකින් හරි හම්බ වෙනවා. ඉතින් මේ SMS එකේ හෝ ඊමේල් එකේ තියෙන පාස්පෝර්ට් එක ready to collect කියලා වීසා එක ඔයාට හරියටම හම්බුණාද නැද්ද කියන එක දැනගන්න පුළුවන් ඔයාගේ පාස්පෝර්ට් එක ලැබුණාට පස්සේ. මොකද අපිට එන ඊමේල් එකේ හෝ SMS එකේ සඳහන් කරන්නේ නැහැ වීසා එක ඔයාට හරියටම හම්බෙලාද නැද්ද කියලා. දැනට නම් මේක අනාගතයේදී වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට ඩිසිෂන් එක හම්බුණාට පස්සේ ෆයිනල් ස්ටෙප් එකේදී ඔයාට කරන්න තියෙන්නේ VFS සෙන්ටර් එකට ගිහිල්ලා පාස්පෝර්ට් එක කලෙක්ට් කරගන්න එක. එහෙම නැත්නම් ඔයාට පුළුවන් VFS සෙන්ටර් එකට ඔයා ડોකියුමන්ට් සබ්මිට් කරන අවස්ථාවේදී පාස්පෝර්ට් එක ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරගන්න ඩිලිවරි සර්විස් එක ඇඩ් කරන්න. ඒ සඳහා එක්ස්ට්‍රා amount එකක් ඔයාට පේ කරන්න වෙනවා. නමුත් ඔයාට නැවත ඉන්දියාවට ගිහිල්ලා පාස්පෝර්ට් එක කලෙක්ට් කරගන්නවට වඩා ගොඩක් ලේසි ඉන්දියාවේ නම් වීසා එකේ රිසල්ට් එක දුන්නට පස්සේ ඔයාගේ පාස්පෝර්ට් එක ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරගන්න එක. ඉතින් හොඳම දේ ඔයා ෆින්ලන්ඩ් වීසා එකක් ඇප්ලයි කරනවා නම් ඔයා නිව් දිල්ලි වල වීසා ඇප්ලිකේෂන් සෙන්ටර් එකට ડોකියුමන්ට් සබ්මිට් කරනකොට එතන ඉන්න ඔෆිසර් කෙනෙක්ට කියන්න පාස්පෝර්ට් එක ඩිලිවර් කරගන්න සර්විස් එක ඇඩ් කරන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයා ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එකක් ඇප්ලයි කරනවා නම් process එක වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ process එක ගොඩක් පැහැදිලි වෙන්න ඇති කියලා මම මේ කියපු ස්ටෙප් එක. ඊළඟට අපි කතා කරන්න යන්නේ ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා එකක් ඇප්ලයි කරන්න අවශ්‍ය කරන ડોකියුමන්ට් මොනවද කියලා. ඉතින් මේ චෙක්ලිස්ට් එක අපි ඔයාලට කැටගරිස් කීපයක් ඇරදී තමයි එක්ස්ප්ලেইন කරන්නේ. ඒකට හේතුව තමයි මේ වීඩියෝ එක බලන ඔයාලට මේක තේරුම් ගන්න පහසු වෙන්න. එහෙම නැතුව එම්බසි එකෙන් අපි මේ වීඩියෝ එකේ ඔයාලට ඉදිරිපත් කරන ආකාරයට කැටගරයිස් කරලා චෙක්ලිස්ට් එකක් දීලා නැහැ. මේක සම්පූර්ණයෙන්ම වීඩියෝ එක බලන ඔයාලට ડોකියුමන්ට්ස් ටික තනියම arrange කරගන්න ලේසි වෙන්න තමයි මේ විදිහට කැටගරයිස් කරලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන පළවෙනි කැටගරි එක තමයි personal documents කියන එක. අපි බලමු personal document යටතේ ඔයා සූදානම් කරගන්න ඕන documents මොනවද කියන එක ගැන. number 1 current and previous passport. ඉතින් ඔයාගේ දැනට තියෙන passport එක සහ පරණ passport එකක් තියෙනවා නම් මේ පරණ passport එකත් මේකට අවශ්‍ය වෙනවා. මේකදී ස්පෙෂලි ඔයාලට වැදගත් වෙන දෙයක් තමයි ඔයා කලින් travel කරලා තියෙනවා නම් ඒ travel history එක. මොකද ඔයා මේ වගේ visa එකකට apply කරනකොට embassy එකෙන් ස්පෙෂලිම බලන දෙයක් තමයි ඔයාට හොඳ travel history එකක් තියෙන කෙනෙක්ද කියලා. ඉතින් එහෙම හොඳ travel history එකක් තියෙන කෙනෙක් නම් ඒගොල්ලෝ දන්නවා ඔයා අනිවාර්යයෙන්ම ඒ රටට ගියාට පස්සේ නැවත ලංකාවට රිටර්න් වෙනවා කියන එක. number 2 color photos with plain light color background. ඉතින් මේ ෆොටෝ එක ගන්න වෙනම requirement එකක් තියෙනවා, ෆොටෝ requirement එකක්. අපි ඒක වලට වෙනම දවසක වීඩියෝ එකකින් වෙන වීඩියෝ එකකින් අරගෙන එන්න. number 3 previous visa copies. ඉතින් මම කලින් සඳහන් කරපු ආකාරයටම ඔයා කලින් වෙන රටවල් වලට travel කරලා තියෙනවා නම් ඔයාගේ immigration history එක මේ visa approval එකට ගොඩක් වැදගත් වෙනවා. එහෙම කලින් travel කරපු visas තියෙනවා නම් අනිවාර්යෙන්ම ඔයා ડોකියුමන්ට් කරනකොට ඒ කලින් කරපු වීසා ටිකත් ડોකියුමන්ට්ස් වලට ඇතුළත් කරන්න. Number 4 travel health insurance valid for the stay a cover of euro 30,000. ඉතින් Schengen visa apply කරනකොට අපි මතක තියාගන්න ඕන වැදගත්ම කාරණේ තමයි travel insurance එකක් අනිවාර්යයි, mandatory. ඒ කියන්නේ travel insurance එක නැතුව ඔයාට මේ visa application එක submit කරන්න බෑ. අපි අනිවාර්යයෙන්ම travel insurance එකක් ඉදිරිපත් කරන්න ඕනේ. මේ travel insurance එක ඔයාට ලංකාවේ කැමති travel insurance දාන කම්පැනි එකකින් ගන්න පුළුවන්. නමුත් ඒකේ cover එක අනිවාර්යයෙන්ම euro 30,000 තියෙන්න ඕනේ. ඇත්තට මේ travel insurance එකක් request කරන්න reason එක තමයි ලංකාවේ වගේ නෙමෙයි යුරෝප් වගේ country එකකට travel කරනකොට එහෙම නැත්නම් මේ Schengen country එකකට travel කරනකොට ඒ රටේදී අපිට health issue එකක් ආවොත් එහෙම සාමාන්‍යයෙන් ලොකු වියදමක් යනවා. ලංකාවේ අපි වියදම් කරනවට වඩා පොඩි අසනීපයකට බෙහෙත් ගන්න උනත් උදාහරණයක් විදිහට කැස්සක් කම්බිරිසාවක් හැදුනත් අපිට ලොකු ගාණක් යනවා ලංකාවේ වියදම් කරනවට වඩා. ඉතින් ඒ වගේ health issue එකක් ආවොත් එහෙම අපි කොහොමද ඒ වල expenses cover කරන්න කියන එක prove කරන්න සහ ඒ සඳහා අපිට හොඳ backup එකක් තියෙනවා කියන එක prove කරන්න තමයි අපි travel health insurance එකක් දාන්නේ. ඒක නිසා travel health insurance එකත් අපි අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන්න ඕනේ. number 5 temporary flight ticket reservation. ඉතින් මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕන ticket reservation එක දානකොට කිසිම වෙලාවක මුදල් ගෙවීමක් කරලා ticket එක issue කරපු ticket එක visa එකට දාන්න එපා. මොකද embassy එකෙන් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා visa එක එන්න කලින් ticket issue කරන්න එපා. එහෙම issue කරපු අවස්ථාවකදී visa එක reject වුණොත් එහෙම එයා ticket එක සඳහා වෙන lost එක සම්බන්ධයෙන්
එම්බසි එක කිසිදු වගකීමක් බාරගන්නේ නැහැ කියලා. ඉතින් අපිත් රෙකමන්ඩ් කරනවා කිසිම වෙලාවක වීසා එකක් ලැබෙන්න කලින් මොන රටට වුණත් වීසා එකක් ලැබෙන්න කලින් ටිකට් එකක් ඉෂුව කරගන්න එපා. වීසා එක ආවට පස්සේ ඔයාගේ ටිකට් එක ඉෂුව කරගන්න. ඉතින් ඔයා වීසා එක ඇප්ලයි කරනකොට නම් తాවකාලික ටිකට් අයිටෙන්ටි එකක් ඔයාලට දාන්න පුළුවන්. తాවකාලික ටිකට් අයිටෙන්ටි එකක් ඔයාලට ටිකට් කරන ඒජන්ට් කෙනෙක්ගෙන් එහෙම නැත්නම් අපෙන් අවශ්‍ය නම් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඒ විදිහට ටිකට් අයිටෙන්ටි එකක් ඔයා දාන්න ඕනේ. number 6 hotel reservation or proof of accommodation. ඉතින් ඔයා ඒ රටට ගියාට පස්සේ නැවතිලා ඉන්නේ කොහෙද කියන එක සම්බන්ධයෙන් accommodation proof එකක් දෙන්න අවශ්‍ය වෙනවා. මේකට ඔයාලට hotel booking confirmation එකක් දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් පුළුවන් relative කෙනෙක් වගේ ඉන්නවා නම් එයාගේ passport bio page copy එකක්, bill improvement එකක්, ඒ වගේම rental agreement එකක් අන්න ඒ වගේ දෙයක් දෙන්න පුළුවන් ඔයාලට proof of accommodation වශයෙන්. number 7 cover letter and daily planned activities for the stay. ඉතින් cover letter එක කියන්නේ මොකක්ද කියලා කියනවා නම් cover letter එකේ සඳහන් කරන්න ඕන ඔයාගේ නම, passport number එක, ඇයි යන්නේ, කොච්චර දවසක් ඉන්නවද, කොහොමද ඒකට මුදල් වියදම් කරන්නේ, ආපහු ලංකාවට අනිවාර්යෙන් එනවා. මෙන්න මේ වගේ දේවල් පැහැදිලිව සඳහන් කරලා තියෙන්න ඕනේ. ඒ වගේම ඔයා ඒ රටට ගියාට පස්සේ දවස ගානේ මොනවද කරන්න කියන එක day to day plan activities වෙන වෙනම සඳහන් කරලා මොනවද කරන්න කියන එක ගැන පැහැදිලිව සඳහන් කරලා daily plan activity එකක් ඔයා ඉදිරිපත් කරන්න ඕනේ. number 8 social media link. මේකට අදාළ වෙනවා Facebook, LinkedIn, Twitter and YouTube. ඉතින් ඔයාගේ social media links මොනවා හරි තියෙනවා නම් profession එක සම්බන්ධ දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන achievement කරපු දෙයක් ගැන වෙන්න පුළුවන්. YouTube channel එකක් වෙන්න පුළුවන්. ඉතින් මේවල links තියෙනවා නම් ඒ links දාන එකත් ගොඩක් වැදගත් වෙයි. මොකද visa office එකට ඔයා cover letter එකේ දාලා තියෙන යම්කිසි දෙයක් ගැන verify කරගන්න ඕන වුණොත් ඔයාලට පුළුවන් cover letter එකේම සඳහන් කරන්න මෙන්න මේ මගේ social media links වලින් ගිහිල්ලා check කරලා බලන්න පුළුවන්. මම මේ සඳහන් කරලා තියෙන දේ ගැන proofment මගේ social medias වල තියෙනවා කියලා. ඒක නිසා ඔයා පුළුවන් නම් professional දේවල් සම්බන්ධයෙන් ඔයාගේ social media links උනත් ඇතුළත් කරන්න. ඒකත් වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා. number 9 retired කෙනෙක්ට අවශ්‍ය කරන document එකක් තමයි අපි මෙතනදී සඳහන් කරන්නේ. pension statement for the last 6 months, pension ID, proof of regular income granted by ownership or property or business. ඉතින් retired කෙනෙක් නම් එයාට පුළුවන් එයාගේ පහුගිය මාස 6 pension statement එක ඉදිරිපත් කරන්න. ඒ වගේම retired ID එක ඊට අමතරව වෙන මොනවා හරි business එකකින් හෝ වෙන විදිහකින් එයාට income හම්බෙනවා නම් income එකක් generate වෙනවා නම් උදාහරණයක් විදිහට අපි හිතමු එයා හදපු building එකක් rent කරලා තියෙනවා. එතකොට rent එකේ income එකක් එනවනේ වෙනම. අන්න ඒ වගේ other income තියෙනවා නම් ඒ වල proofment උත් දෙන්න ඕනේ. number 10 student කෙනෙක්ට අවශ්‍ය කරන document තමයි මෙතෙන්ද කියන්නේ. ඔයා student කෙනෙක් නම් letter of school or university confirming the permitted leave, student ID, university selection letter, university enrollment letter. ඉතින් family එකක් වගේ යන අවස්ථාවකදී අපි හිතමු අම්මයි තාත්තයි දුවයි පුතයි යනවා කියලා. ඉතින් මේ වගේ අවස්ථාවකදී දුව හරි පුතා හරි දෙන්නගෙන් එක්කෙනෙක් ඉස්කෝලේ යනවා වෙන්න පුළුවන්, නැත්නම් යුනිවර්සිටි එක වෙන්න පුළුවන්. ස්කූල් යන කෙනෙක් නම් පුළුවන් ස්කූල් එකෙන් leave approval letter එකක් ගන්න. ඒ වගේම යුනිවර්සිටි එකේ ඉන්න කෙනෙක් නම් ඒ ළමයාට පුළුවන් යුනිවර්සිටි එකෙන් යුනිවර්සිටි ID එක, leave approval letter එකක්, university selection letter එක මෙන්න මේ වගේ දේවල් ඉදිරිපත් කරන්න. number 11 educational certificate such as degree certificate with transcript, diploma certificate. ඉතින් මේ documents දානකින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ visa එක apply කරන applicant හොඳ educated කෙනෙක් කියලා ඔප්පු කරන එක. ඔයාලට මොනවා හරි degree එකක් තියෙනවා නම් එහෙම නැත්නම් වෙන මොනවා හරි courses කරපු වල certificates තියෙනවා නම් ඒවත් ඇතුළත් කරන එක වැදගත් වෙයි කියලා අපි විශ්වාස කරනවා visa approval එකට. number 12 identity card with English translation. ඉතින් ඔයාගේ national ID එක අලුත් එකක් නම් අලුත් ID එකේ සිංහල, ඉංග්‍රීසි, තමිල් කියන language තුනෙන්ම details ටික print කරලා තියෙනවා. හැබැයි ඔයාගේ තියෙන පරණ ID එකක් නම් ඒ කියන්නේ අර කහ පාට ආපු ID එකක් තියෙනවනේ. ඒ ID එක නම් ඒකේ English translation එකක් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන්න. එහෙම නැතුව අලුත් ID එක නම් නැවත English translation අවශ්‍ය වෙන්නේ නැහැ. තියෙන ID එකම ඉදිරිපත් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ documents ටික තමයි අපි personal document කියන category යටතේ list කරලා තියෙන්නේ. ඊළඟට අපි යන් ඊළඟ category එකට number 2 proof of family ties and significant assets. ඉතින් මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ family එකත් එක්ක තියෙන relationship එකට අදාළ document සහ ඔයාගේ නමට මොනවා හරි වත්කම් තියෙනවා නම් අන්න ඒ වගේ දේවල් ඉදිරිපත් කරන එක අපි බලමු මේ category එක යටතේ මොනවද තියෙන්නේ කියලා. number 1 passport bio page of the family members.
ඉතින් ඔයත් එක්ක travel කරන හෝ නොකරන ඔයාගේ family එකේ අනිත් members ලාට passport තියෙනවා නම් ඒගොල්ලන්ගේ passport bio pages ඔයාගේ document එක include කරන්න. Number 2, applicant birth certificate Sinhala and English translation. ඉතින් ඔයාගේ birth certificate එකේ සිංහල එක සහ ඒකේ English translation එකත් ඉදිරිපත් කරන්න. අපි හිතමු birth certificate එකේ original එකම English වලින් තියෙනවා කියලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී නම් නැවත translation අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන අපි අදහස් කරන්නේ original birth certificate එක සිංහලෙන් තියෙනවා නම් ඒක English වලට translate කරලා ඉදිරිපත් කරන්න. translate කරන්න ඕනේ කාගෙන්ද කියන ප්‍රශ්නේ එනවා නම් translate කරගන්න ඕනේ සෝන් translator කෙනෙක්ගෙන්. ඉතින් සෝන් translators-ලා හැම city එකකම වගේ ඉන්නවාට පුළුවන් ඒ සෝන් translator කෙනෙක්ගෙන් ඔයාගේ birth certificate එක translate කරගන්න. Number 3, children birth certificate and English translation. ඉතින් මෙතනදී අදහස් කරන්නේ අපි හිතමු family එක අම්මයි තාත්තයි ළමයයි ඉන්නවා. හැබැයි තාත්තා විතරයි travel කරන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී තාත්තට පුළුවන් තමන්ගේ ළමයින්ගේ birth certificate සහ ඒවල English translation ඉදිරිපත් කරන්න. මේකෙදි බලාපොරොත්තු වෙන්නේ තමන් ආපහු ලංකාවට එන්න තරම් reasons ලංකාවේ තියෙනවා කියන එක prove කරන්න. Number 4, marriage certificate and English translation. ඉතින් මෙතනදිත් කලින් සඳහන් කරා වගේම මේ marriage certificate ඉදිරිපත් කරන කෙනුත් බලාපොරොත්තු වෙන්නේ නැවත ලංකාවට එන්න තරම් return to home country කියන එකට අදාළ ප්‍රූෆ්මන්ට් දෙන එක. තමන්ගේ marriage certificate එක සිංහලෙන් තියෙනවා නම් ඒක English translation එකකුත් එක්ක ඉදිරිපත් කරන එක තමයි හොඳම දේ. ඒක නිසා අනිවාර්යයෙන්ම English translation එකක් ගන්න. marriage certificate එක සිංහලෙන් නම් තියෙන්නේ. English translation එක කලින් සඳහන් කරා වගේම සෝන් translator කෙනෙක්ගෙන් ඔයාට කරගන්න පුළුවන්. Number 5, death certificate of spouse, father or mother. අපි හිතමු couple එකක් ඉන්නවා husband and wife. හැබැයි wife නැති වෙලා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී husband නම් travel කරන්න යාට පුළුවන් wife ගේ death certificate එක ඉදිරිපත් කරන්න. ඒ වගේම family එකක් යන අවස්ථාවකදී අපි හිතමු ළමයි යනවා. හැබැයි අම්මා හරි තාත්තා හරි දෙන්නගෙන් එක්කෙනෙක් නැති වෙලා මේ වෙනකොට. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ළමයිගේ documents දානකොට ඒගොල්ලන්ට පුළුවන් අම්මගේ හෝ තාත්තගේ death certificate එක ඉදිරිපත් කරන්න. ඒ වගේම යාළුවනේ හොඳට මතක තියාගන්න ඔයා මොන විදිහේ document එකක් ඉදිරිපත් කරත් ඒ document එක සිංහලෙන් නම් තියෙන්නේ අනිවාර්යයෙන්ම ඒකේ English translation එකක් ඉදිරිපත් කරන්න ඕනෙමයි. Number 6, 10 pictures with family members, parent, wife, children. ඉතින් මෙතනදී අපි අදහස් කරන්නේ ඔයා marry කරලා ඉන්න කෙනෙක් නම් ඔයාට ළමයි ඉන්නවා නම් එහෙම නැතුව අම්මා තාත්තා එක්ක නම් ජීවත් වෙන්නේ මේ කොහොම වුණත් කමක් නැහැ. ඔයාගේ family එකත් එක්ක ඔයාගේ තියෙන relationship එක ගොඩක් ශක්තිමත් කියලා පෙන්වන්න තමයි මේ විදිහේ pictures කීපයක් include කරන එක හොඳයි කියලා අපි recommend කරන්නේ. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් නම් අඩුම තරමේ pictures 10ක් විතරවත් මේ document එක include කරන්න. ඔයා family එකත් එක්ක trip එකක් ගිය අවස්ථාවක් වෙන්න පුළුවන්. නැත්නම් family එකේ කට්ටියත් එක්ක birthday එකක් celebrate කරපු එකක් වෙන්න පුළුවන්. නැත්නම් සාමාන්‍ය ගෙදර ඉන්නකොට අම්මා තාත්තා එක්ක ගත්ත photos වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. special moment එකක් වෙන්නම අවශ්‍ය නැහැ. family එකත් එක්ක ඔයා එකට ඉන්න photos 10ක් විතරවත් පුළුවන් නම් ඉදිරිපත් කරන්න. ඉතින් ඒකත් ගොඩක් වැදගත් වෙනවා වීසා ඔෆිසර්ට family එකත් එක්ක ඔයාගේ තියෙන relationship එක කොයිතරම් දුරට ශක්තිමත් එකක්ද කියලා ඔප්පු කරන්න. Number 7, evidence of assets owned in your home country. මේකට අදාළ වෙනවා land, vehicle, house. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාගේ නමට මොනවා හරි බත්කම් තියෙනවා නම් උදාහරණයක් විදිහට ගයක් වෙන්න පුළුවන්, ඉඩමක් වෙන්න පුළුවන්, වාහනයක් වෙන්න පුළුවන්. මේ වගේ assets තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒවල documents ඉදිරිපත් කරන්න. මොකද ඒක ගොඩාක් වැදගත්. ඔයා ආපහු ලංකාවට එනවා කියන එක prove කරන්න. visa officer වැඩිපුරම බලන්නේ යම්කිසි පුද්ගලයෙක් ඒ රටට ගියාට පස්සේ නැවත එයාට ලංකාවට එන්න තරම් තියෙන reasons මොනවද? එයාගේ financial පැත්ත හොඳට තියෙනවද? family background එක කොහොමද? ආපහු ලංකාවට ඇවිල්ලා මෙයාට family එකේ බලා කියා ගන්න කවුරුත් ඉන්නවද? ඉතින් මෙන්න මේ වගේ දේවල් තමයි ස්පෙෂලිම බලන්නේ. ඒක නිසා ඔයාට වත්කම් මොනවා හරි තියෙනවා නම් ඒවා ඉදිරිපත් කරන්න valuation report එකකුත් එක්ක. මොකද valuation report එකක් දැම්මාට පස්සේ අපි දන්නවා ඒකේ වර්තමාන වෙළඳපොළ වටිනාකම valuation report එකෙන් බලා ගන්න පුළුවන්. එතකොට visa officerත් හිතා ගන්න පුළුවන් මෙයාට ප්‍රමාණවත් තරම් මුදල් සහ වත්කම් තියෙනවා. ඒක නිසා ඒ රටේ නැවතිලා ඉන්න අවශ්‍යතාවයක් නැහැ කියන එක. ඊළඟට අපි යනවා proof of employment කියන කැටගරි එකට. අපි බලමු මේ කැටගරි එක යටතේ ඔයා arrange කරගන්න ඕන documents මොනවද කියලා. Number 1, employment confirmation letter. ඉතින් ඔයා රැකියාවක් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයා වැඩ කරන තැනින් employment confirmation letter එකක් ලබා ගන්න. මේ letter එකේ ඔයා සඳහන් කරන්න ඕන දේවල් මොනවද කියලා කියනවා නම් ඔයාගේ නම, ඔයාගේ passport number එක, ඔයාගේ position එක, කොච්චර කාලයක් ඔයා මේ company එකේ වැඩ කරනවද, ඒ වගේම
ඔයාගේ දැනට තියෙන responsibilities මොනවද සහ ඔයා tour එක ගිහිල්ලා ආපහු ලංකාවට එන එක කොච්චර company එකට වැදගත්ද කියන එක අනිවාර්යෙන් සඳහන් කරන්න. ඒක ගොඩක් වැදගත් වෙනවා ඔයාගේ visa approval එකට. number 2 business card office ID. ඉතින් ඔයාලට business card එකක් තියෙනවා නම් ඒකත් ඔයාගේ documents වලට arrange කරගන්න පුළුවන්. ඒ වගේම office ID එකක් දීලා තියෙනවා නම් ඒ office ID එකත් අනිවාර්යෙන්ම ඔයාගේ documents එක ඉදිරිපත් කරන්න. number 3 employment contract appointment letter. ඉතින් ඔයා වැඩ කරන තැනින් ඔයාට contract එකක් දීලා තියෙනවා නම් ඒ වගේම appointment letter එකක් ඔයාට හම්බෙලා තියෙනවා නම් මේ document උත් අනිවාර්යෙන්ම ඔයා visa apply කරන documents වලට එකතු කරගන්න අමතක කරන්න එපා. number 4 last 6 month salary pay slips. ඉතින් මේ pay slip එකත් ගොඩක් වැදගත්. මොකද ඒකෙන් අපිට prove කරන්න පුළුවන් ඔයාට හොඳ salary එකක් හම්බෙනවා සහ ඔයාට regularly every month මේ salary එක දිගටම හම්බෙනවා කියන එක prove කරන්න පුළුවන් අපිට මේ pay slips දාන එකෙන්. ඒක නිසා last 6 month at least ඔයා last 6 month salary pay slips ඔයාගේ documents ටිකට එකතු කරන්න අමතක කරන්න එපා. number 5 EPF ETF slips for the last 3 years. ඉතින් ඔයාගේ company එකෙන් EPF ETF deduct වෙනවා නම් අනිවාර්යෙන්ම අවුරුද්දකට සැරයක් EPF ETF slips හම්බෙනවා ඇති. අන්න ඒ slips පහුගිය අවුරුදු 3 පුරාවට ඔයාට හම්බුණ EPF ETF slips ටිකත් ඔයාගේ documents ටිකට එකතු කරන්න. number 6 EPF balance confirmation letter from the EPF department. ඉතින් ඔයාගේ EPF ETF deduct වෙනවා නම් මම පස්වෙනියට සඳහන් කරපු slips වලට අමතරව EPF ETF slips වලට අමතරව ඔයාට පුළුවන් EPF department එකෙන් request කරලා EPF balance confirmation letter එකක් ගන්න. ඒක ඇත්තටම මාස ගාණක් යන වැඩක් නෙමෙයි. ඔයා department එකට ගියොත් එක දවසක් ඇතුළත මේ balance confirmation letter එක ගන්න පුළුවන්. number 7 EPF history report from EPF department for the past 3 years. ඉතින් පහුගිය අවුරුදු 3 පුරාවට ඔයාගේ EPF contribution එකේ history report එකකුත් ඔයාට EPF department එකෙන් ගන්න පුළුවන්. ඒකත් ඔයාට දවසක් ඇතුළත ගන්න පුළුවන්. ලොකු දෙයක් නෙමෙයි, මාස ගණන් යන වැඩක් නෙමෙයි. ඉතින් පුළුවන් නම් ඔයා අනිවාර්යයෙන්ම ඒ document එකත් ඔයාගේ document වලට එකතු කරන්න visa එක apply කරනකොට. මොකද ඒකත් ගොඩක් වැදගත් වෙනවා. ඔයා දැනට කරන රැකියාව මොන තරම් දුරට ස්ථාවර රැකියාවක්ද කියන එක සහ company එකත් කොයිතරම් දුරට stable ද කියන එක ඔප්පු කරන්න අපිට ගොඩක් වැදගත් වෙනවා මේ EPF history report එක සහ EPF balance confirmation letter එක. number 8 personal income tax payment slips for the past 3 years. ඉතින් ඔයා personal income tax ගෙවන කෙනෙක් නම් ඒ වල slips පහුගිය අවුරුදු 3ක් පුරාවට ඔයා tax ගෙවපු වල slips ඉදිරිපත් කරනවා නම් ඒකත් ගොඩක් හොඳයි. මොකද ඔයා tax ගෙවන්න තරම් ආදායමක් තියෙන පුරවැසියෙක් කියලා අපිට පුළුවන් visa officer prove කරන්න. ඒක නිසා tax payment slips තියෙනවා නම් ඒවත් අනිවාර්යයෙන්ම ඉදිරිපත් කරන්න අමතක කරන්න එපා. number 9 last 6 month updated personal bank statement with the balance 500,000 to 1 million. ඉතින් මේ bank statement එක අපේ අය ගොඩක් පටල ගන්න තැනක්. මොකද සමහර ලාවට හිතනවා bank statement එකේ final balance එක මිලියන 5ක් විතර තිබ්බොත් එහෙම නැත්නම් කෝටියක් විතර දාලා ඒ විදිහට bank statement එක දුන්නොත් මට visa එක හම්බෙයි කියලා. හොඳට මතක තියාගන්න යාළුවනේ, අපි bank එකේ final balance එක කෝටියක් පෙන්නුවත් වැඩක් නැහැ. ආපස්සට මාස 6ක් ඔයාගේ bank statement එක study කරනකොට ඒකේ තියෙන transaction ගොඩක් low නම්. example එකක් විදිහට අපි හිතමු ඔයාගේ හැම මාසෙකම balance එක රුපියල් 30000ක් වගේ තමයි දිගටම පහුගිය මාස 6 ඉතුරු වීගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එහෙම ඉතුරු වීගෙන ආපු කෙනා visa එක apply කරන්න දවස් 10කට විතර කලින් එකපාරටම මිලියනයක් හරි මිලියන 5ක් හරි කෝටියක් හරි දානවා කියලා හිතන්නකෝ. එතකොට ඒක sudden deposit එකක් විදිහට තමයි bank statement එකේ record වෙලා තියෙන්නේ. දැන් මේක බලන visa officer නෙමෙයි, අපි වුණත් බැලුවම තේරෙනවා මේක visa එක ගන්නම එකපාර දාපු මුදලක් මිසක් දැනට ඔයා කරන රැකියාවත් එක්ක මෙච්චර මුදලක් ප්‍රායෝගිකව ඉතුරු කරන්න බෑ කියලා. ඒක නිසා ඔයා visa වලට bank statement එකක් දෙනකොට හොඳට මතක තියාගන්න ඒ bank statement එකේ final balance එක ඔයාගේ ආපස්සට මාස 6ක transaction බලනකොට ප්‍රායෝගිකව තියෙන්න පුළුවන් balance එකක් වෙන්න ඕනේ. දැන් රුපියල් 30000 ගානේ balance එකක් ගෙනියන කෙනෙක්ට එකපාර මිලියනයක් එන්න විදියක් නැහැනේ කොහොමත්. අන්න ඒ වගේ අපි හිතමු final balance එක හැම මාසෙකම ලක්ෂ 2.5 3 වගේ ඉතුරු වෙච්ච කෙනෙක් ඉන්නවා කියලා. එතකොට එයාගේ මාස 6කින් විතර පස්සේ balance එක මිලියනයක් හෝ මිලියන 2ක් වෙන එක ප්‍රශ්නයක් නැහැ. මොකද ඒක වෙන්න පුළුවන් දෙයක්. හැබැයි 30-40000ක් ඉතුරු වෙලා අවසාන මාසේ එහෙම නැත්නම් අපේ ස්ටේට්මන්ට් එක ගන්න මාස වෙනකොට එකපාරට මිලියන 2ක් 3ක් දැම්ම කියන්නේ ඒක බොරුවක් කියන එක දන්නවා. ඒක ස්වභාවිකව ඔයා ඉතුරු කරලා ගත්ත amount එකක් නෙමෙයි කියන එක visa officer තේරෙනවා. ඒක නිසා ගොඩක් ලොකුවට සල්ලි පෙන්නවා කියලා visa එක හම්බෙන්නේ නැහැ කියන එකත් මතක තියාගන්න.
ඔයා පෙන්නන මුදල කීයක් වුණත් ඒක ප්‍රායෝගිකව ඔයාගේ බැංක් ස්ටේට්මන්ට්, ඔයාගේ සැලරි පේ ස්ලිප්ස්, එතකොට ඔයාට වෙන අදර් රෙගුලර් ඉන්කම්ස් තියෙනවා නම් උදාහරණයක් විදිහට ඔයාගේ වෙහිකල් එකක් රෙන්ට් කරලා එන ඉන්කම් එකක්, ඔයා බිල්ඩින් එකක් රෙන්ට් කරලා එන ඉන්කම් එකක්, මෙන්න මේ වගේ ඔයාගේ දැනට ජෙනරේට් වෙන ඉන්කම් වල එකතුවක් විදිහට ඒ වගේ amount එකක් එන්න පුළුවන් කියලා, ඒක possible කියලා වීසා ඔෆිසර්ට තේරෙන්න ඕනේ. එහෙම නැතුව ලොකු ගණන් දැම්ම කියලා කිසිම තේරුමක් වෙන්නේ නැහැ. ඉතින් එම්බසි එක කිසිම අවස්ථාවක exact amount එකක් දීලා නැහැ. මෙන්න මේ මුදල තමයි හරියටම final balance එක විදිහට තියෙන්න ඕන කියලා. ඒක ඇත්තටම purpose එකත් එක්ක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට අපි හිතමු ඔයා යන්න බලාපොරොත්තු වෙන ඉන්න country එකේ දැනට ඔයාගේ දුව හරි පුතා හරි අවුරුදු 3ක විතර course එකක් කරනවා. එතකොට ඔයා වීසා එක apply කරනවා මාස 6කට හරි අවුරුද්දකට හරි පුතා හරි දුව හරි නිතර බලන්න යන්න ආස හිතන හින්දා තමන්ගේ දරුවනේ. එතකොට බලන්න යන්න ආසයි. ඒක emotional fact එකක්. ඉතින් ඒ වගේ දෙයකදී bank balance එකට වඩා වීසා ඔෆිස බලන්නේ එහි ඉගෙන ගන්න ස්ටුඩන්ට් ගේ details හරියට තියෙනවද කියන එක. එතකොට ඒ වගේ අවස්ථාවකදී bank balance එක ලොකුවටම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඒක emotional fact එකක්. මොකද දෙමාපියෝ අම්මලා තාත්තලා මොන රටක හිටියත් තමන්ගේ දරුවෝ ඒගොල්ලන්ට පුළුවන්කමක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම බලන්න යනවා. ඉතින් ඒ වගේ අවස්ථාවකදී bank balance එක කියන එක ලොකුවටම බලපාන්නේ නැහැ. මේක ඇත්තටම ඔයා යන purpose එක සහ ඔයාගේ තියෙන background එකත් එක්ක මේ bank balance එක නිතරම change වෙනවා. ඒකට exact amount එකක් නැහැ. ඒක depend වෙන්නේ ඔයා යන purpose එක සහ ඔයා නැවතිලා ඉන්න දවස් ගානත් එක්ක විතරයි. Number 10 bank balance confirmation letter. ඉතින් මේ bank balance confirmation letter කියලා කියන්නේ ඔයා ගත්ත bank statement එක තියෙනවානේ. මේ bank statement එකේ තියෙන final balance එක ඇත්තටම තියෙනවා කියලා confirm කරලා ගන්න letter එක. ඒක ඕන බැංක් එකකින් ඔයාලට ගන්න පුළුවන්. වීසා අවශ්‍යතාවයකට bank balance confirmation letter එකක් ඕන කියලා ඒ බැංක් එකේ ඉන්න ඔෆිසර් කෙනෙක්ට හරි මැනේජර් මහත්තයාට හරි කියන්නේ. එතකොට ඒ bank balance confirmation letter එක ඔයාලට ගන්න පුළුවන්. Number 11 fixed deposit slips. ඉතින් ඔයා ස්ථාවර තැන්පතු දාලා තියෙනවා නම් ඒ ස්ථාවර තැන්පතු වල slips අනිවාර්යයෙන් ඉදිරිපත් කරන්න. ඒක ගොඩක් වැදගත්. ඒක නිසා ස්ථාවර තැන්පතු තියෙනවා නම් ඒවත් අනිවාර්යයෙන්ම ඔයාගේ documents ටිකට එකතු කරගන්න. Number 12 10 photo evidence company staff achievement award winning. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයා වැඩ කරන company එකේ staff එකත් එක්ක ගත photos කීපයක්. එහෙම නැත්නම් ඔයාලගේ company එක මොකක් හරි award එකක් win කරා නම් අන්න ඒ වගේ අවස්ථාවකදී ගත්ත photos කීපයක්. අපි හිතමු ඔයා එක මාසයක best employee වුණා කියලා. අන්න ඒ වගේ වෙලාවක ගත්ත photo එකක්. ඉතින් මෙන්න මේ වගේ photos 10ක් විතර ඔයා වැඩ කරන environment එකට අදාළව ඇතුළත් කරන්න. ඒකත් ගොඩක් හොඳ එවිඩන්ස් එකක්, ප්ලස් පොයින්ට් එකක් ඔයා දැන් කරන රැකියාවේ ස්ථාවරත්වය සහ ඔයා කොයිතරම් දුරට රැකියාවට කැප වෙලා වැඩ කරනවද කියන එක ප්‍රූව් කරන්න පුළුවන් නම් ඔයා ෆොටෝස් 10ක් විතර ඔයාගේ ડોකියුමන්ට් චෙක්ලිස්ට් එකට ඇතුළත් කරගන්න. Number 13 evidence of the ongoing financial commitment such as leasing personal loan. ඉතින් මේකත් ගොඩක් වැදගත් පොයින්ට් එකක්. සමහර අය හිතනවා බැංක් ස්ටේට්මන්ට් එකත් හරි එම්ප්ලොයිමන්ට් ලෙටර් එකත් හරි මේ ඔක්කොම හරියට තිබ්බාම හරි. හැබැයි මගේ පර්සනල් ලෝන් එකක් යනවා, එහෙම නැත්නම් ලීසින් එකක් යනවා. මේක මම වීසා එක දාන අවස්ථාවේදී කියන්න ඕනේ නැහැ. එහෙම කිව්වොත් මගේ වීසා එකට ප්‍රශ්නයක් වෙයි. ඒක නිසා මගේ ලීසින් එක එහෙමත් නැත්නම් ලෝන් එක ගැන කියන්නේ නැතුව මම වීසා එක ඇප්ලයි කරනවා කියලා ඒ වැඩේ කරන්න එපා. ඔයා හැම වෙලාවකම ඔයා දෙන තොරතුරු විනිවිදභාවයකින් යුක්තව තොරතුරු ලබා දෙන්න. එතකොට තමයි වීසා ඔෆිසර්ට ඔයා ගැන පැහැදිලි රූපයක් ලැබෙන්නේ. එහෙම නැතුව අපි අපේ details එහෙම නැත්නම් financial status හංගලා කියලා පස්සේ ඒක වීසා ඔෆිසර් දැනගත්තොත් එතකොට බොහෝ දුරට ඔයාගේ වීසා එක රිජෙක්ට් කරන්න ඉඩ තියෙනවා. උදාහරණයක් මම කියන්නම්. ඔයාගේ bank statement එකේ හැම මාසෙකම රුපියල් 45000ක මුදලක් leasing හරි loan හරි විදියට deduct වෙලා තියෙනවා කියලා හිතන්නකෝ. හැබැයි ඔයාගේ cover letter එකේ සඳහන් කරන්නේ නැහැ මට මෙහෙම leasing එකක් තියෙනවා නැත්නම් loan එකක් තියෙනවා. මාසෙකට සැරයක් මගේ සැලරි එකෙන් මෙන්න මෙච්චර ගණන් අඩු වෙලා තමයි මට මෙන්න මේ වගේ මුදලක් එන්නේ කියලා. මේක ඔයා cover letter එකේ දාන්නේ නැහැ. එහෙම නැත්නම් ඔයා financially ඔයාගේ financial status එක explain කරන letter එක දාන්නෙත් නැහැ. හැබැයි bank statement එක බලපු ගමන්ම visa officer තේරෙනවා මෙයා leasing හරි නැත්නම් loan එකක් හරි අරගෙන මාස පතා මෙච්චර මුදලක් ඒකෙන් අඩු වෙලා තියෙනවා. එතකොට මෙච්චර මුදලක් අඩු වෙනවා නම් මෙයාගේ පඩියත් එක්ක මේ වගේ ගණක් bank statement එකේ ඉතුරු වෙන්න විදිහක් නැහැ. ඉතින් ඒක නිසා ඒ වගේ නිගමන වලට වීසා ඔෆිසර්ට එන්න තියන්නේ නැතුව එහෙම මොනවා හරි තියෙනවා නම් ඔයාගේ ongoing financial commitment තියෙනවා නම් ඒවා ඔයාගේ cover letter එකේ වෙනම පොඩි topic එකක් දාලා explain කරන්න මට මෙන්න මේ වගේ commitment එකක් තියෙනවා. මෙන්න මේ වගේ මුදලක් මගේ monthly අඩු වෙනවා. මෙන්න මේ වගේ මුදලක් තමයි මගේ දැනට saving විදියට එන්නේ කියන එක පැහැදිලිව දාන්න. කිසිම තොරතුරක් හංගලා දාන්න එපා. මොකද එහෙම වුණොත් ඒක documents වලදී visa officerට capture වුණොත් එහෙම
ඔයාගේ වීසා එක රිජෙක්ට් වෙන්න තියෙන percentage එක ටිකක් වැඩි. ඊළඟට හතරවෙනි කැටගරි එකේ තියෙන්නේ proof of business company. ඒ කියන්නේ ඔයා කම්පැනි එක ඕන කෙනෙක් නම් කම්පැනි එක ඩිරෙක්ටර් කෙනෙක් නම් අන්න ඒ වගේ කෙනෙක්ට දෙන්න ඕන ડોකියුමන්ට්ස් ටික තමයි මේ කැටගරි එකෙන් අපි විස්තර කරන්නේ. number 1 sponsor letter. ඉතින් මේ sponsor letter එක අදාළ වෙන්නේ ඔයාගේ කම්පැනි එකෙන් ඔයාගේ ටුවර් එකට අදාළ සම්පූර්ණ වියදම් දරනවා නම් විතරයි. ඒ විදිහට වියදම් දරනවා නම් ඔයාට පුළුවන් කම්පැනි එකෙන් ස්පොන්සර් ලෙටර් එකක් ගන්න. ඒ ස්පොන්සර් ලෙටර් එකේ ඔයාගේ නම, පාස්පෝර්ට් නම්බර් එක, ඇයි කම්පැනි එකෙන් ඔයාට ස්පොන්සර් කරන්නේ, කොච්චර මුදලක් ඔයාගේ ටුවර් එක වෙනුවෙන් කම්පැනි එක වෙන් කරනවද, මෙන්න මේ වගේ ඩීටේල්ස් ටිකක් සඳහන් කරලා ස්පොන්සර් ලෙටර් එකක් ඉදිරිපත් කරන්න පුළුවන් ඔයාගේ කම්පැනි එක ඔයාගේ ටුවර් එකට සම්පූර්ණ වියදම් දරන අවස්ථාවකදී. Number 2, guarantee letter from the company confirming return to Sri Lanka. ඉතින් ඒ වගේම ඔයාගේ කම්පැනි එකෙන් ඔයා නැවත ලංකාවට එනවා කියලා ගැරන්ට් කරලා ගැරන්ට් ලෙටර් එකක් ගන්න පුළුවන් නම් ඒක ගොඩක් වැදගත් ඔයාගේ මේ වීසා අප්‍රූවල් එකට. මොකද එතකොට කම්පැනි එකෙන්ම කියනවා මෙයා අපේ කම්පැනි එකට ගොඩක් අවශ්‍යයි, මෙයා නැතුව කම්පැනි එකේ වැඩ ටික කරගන්න අමාරුයි, මෙයා තමයි සම්පූර්ණ කම්පැනි එකේ ඔපරේෂන් එක බලන්නේ. ඒක නිසා මේ පුද්ගලයා අනිවාර්යයෙන්ම මේ ටුවර් එක ඉවර වෙලා නැවත ලංකාවට එනවා කියලා අපි වග කියනවා කියන එක සඳහන් කරලා කම්පැනි එකෙන් ලෙටර් එකක් දානවා නම් ඒකත් හොඳ ප්ලස් පොයින්ට් එකක් ඔයාගේ වීසා අප්‍රූවල් එකට. Number 3, 6-month updated company bank statement with the balance 500,000 to 1 million. ඉතින් මෙතනදිත් මං කලින් bank statement කතාවේදී සඳහන් කරපු ආකාරයටම sudden deposit කරන්න එපා. ඒක තේරුමක් නැති වැඩක්. කම්පැනි එකක් වුණත් කම්පැනි එකේ ආපස්සට මාස 6ක් බලද්දී ඔයා ෆයිනලි පෙන්නන amount එක කම්පැනි එකේ ඇත්තටම ප්‍රායෝගිකව බැලුවොත් ඉතුරු කරගන්න පුළුවන් amount එකක් වෙන්න ඕනේ. එහෙම නැතුව එකපාරට සල්ලි දාලා බැංක් ස්ටේට්මන්ට් වල බැලන්ස් පෙන්වන්න යන්න එපා. අනිත් එක තමයි ඔයාගේ බැලන්ස් එක හැම වෙලාවකම ඩිපෙන්ඩ් වෙන්නේ. ඒ කියන්නේ ඔයාට කොච්චර මුදලක් මේකට පෙන්වන්න ඕනද කියන එක ඩිපෙන්ඩ් වෙන්නේ ඔයා යන පර්පස් එක, ඔයාගේ ඩියුරේෂන් එක, නැවතිලා ඉන්නේ කොහෙද, මෙන්න මේ දේවල් එක්ක බැලන්ස් එක නිතරම වෙනස් වෙනවා. මෙතන මේ amount එක දීලා තියෙනවාට rough idea එකක් ගන්න විතරක් මිසක් මේක exact amount එකක් නෙමෙයි කියන එක හොඳට මතක තියාගන්න. Number 4, bank balance confirmation letter. ඉතින් bank balance confirmation letter එකකුත් ගන්න. ඔයා company bank statement එකක් දෙනවා නම් bank balance confirmation letter එක ඔයාට bank එකෙන් request කරලා ගන්න පුළුවන්. Number 5, business registration and director form. ඉතින් sole proprietor කෙනෙක් නම් එයාට පුළුවන් එයාගේ individual business registration එක දෙන්න. එහෙම නැතුව private limited company එක director කෙනෙක් වගේ නම් එයාට එයාගේ company registration එක සහ director form එක දෙන්න අවශ්‍ය වෙනවා. මොකද director form එකේ තමයි directors ලාගේ නම් තියෙන්නේ. Number 6, company profile and letter explaining the nature of business. ඉතින් ඔයාගේ company එකට profile එකක් හදලා තියෙනවා නම් අනේ company profile එකත් මේ document checklist එකට එකතු කරගන්න. ඒ වගේම ඔයාගේ company එක කරන්නේ මොන වගේ දේවල්ද කියන එක, nature of business. මේ company එකෙන් කරන්නේ මොනවද? බාණ්ඩ විකුණනවා නම් මොන වගේ බාණ්ඩද විකුණන්නේ? කස්ටමර් බේස් එක මොන වගේද? කොච්චර කාලයක් ඉඳන්ද කරන්නේ? මෙන්න මේ වගේ detail include කරලා nature of business කියන එක explain කරලා letter එකක් දාන්න. ඉතින් ඒකත් ගොඩක් වැදගත් වෙයි ඔයාගේ visa approval එකට. Number 7, company income tax payment slips, annual report for the past 3 years. ඉතින් ඔයාගේ company එක දැනට tax ගෙවනවා නම් ඒ tax ගෙවුවට අදාළ payment slips ඔයාගේ document checklist එකට එකතු කරගන්න. ඒ වගේම company එකේ annual report තියෙනවා නම් ඔයා visa එක apply කරන අවුරුද්දේ ඉඳන් ආපස්සට අවුරුදු 3ක වගේ annual report ඔයාට දාන්න පුළුවන් නම් ඔයාගේ documents ටිකට ඒකත් ගොඩක් වැදගත් වෙයි ඔයාගේ visa approval එකට. Number 8, balance sheet statement audit report for the past 3 years. ඉතින් මේ document එකත් ඔයාගේ company එකේ දැනට account කරන කෙනෙක් වෙනම ඉන්නවා නම් ඒ accounts department එකෙන් ඔයාට ගන්න පුළුවන්. මේ audit report දෙන එකත් ගොඩාක් වැදගත්. මොකද audit එක බැලුවට පස්සේ company එක මොන වගේ තත්ත්වයකද තියෙන්නේ, company එකේ financial status එක මොන වගේ තැනකද තියෙන්නේ කියන එක visa officer ට අවබෝධයක් වෙනවා. ඔයා director කෙනෙක් විදියට, company එක director කෙනෙක්, company එක ඕන කෙනෙක්, එතකොට company එකෙන් sponsor කරන කෙනෙක් විදියට visa එක apply කරනවා නම් ඒක නිසා අනිවාර්යයෙන්ම ඒ document එක submit කරන්න ඒක ඔයාගේ visa approval එකට ගොඩක් වැදගත් වෙයි. Number 9, photo evidence, company staff achievement award winning. ඉතින් මේක ගැන මම කලින් සඳහන් කරා. රැකියාවක නිරත වෙන කෙනෙක් වගේම company එක director කෙනෙක් නම් එයාට පුළුවන් staff එකත් එක්ක ඉන්න photos කීපයක් award එකක් වගේ win කරලා තියෙනවා නම් ඒ award winning status එකේ pictures කීපයක්, ඒ වගේම මොනවා හරි achieve කරලා තියෙනවා නම් company එකෙන් ඒ achieve කරපු movements වල pictures කීපයක් මේවා ඇතුළත් කරන්න ඔයාගේ document checklist එකට. ඉතින් මේවත් ගොඩක් වැදගත් plus point වෙනවා ඔයාගේ visa approval එකට.
Number 10 social media link. ඉතින් ඔයාගේ කම්පැනි එකට social media link තියෙනවා නම් Facebook page එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් LinkedIn account එකක් වෙන්න පුළුවන්, YouTube වෙන්න පුළුවන්, Twitter වෙන්න පුළුවන්. මේ වගේ social media link තියෙනවා නම් ඔයාගේ කම්පැනි එකේ ඒ link වෙනම ඔයාගේ cover letter එකේ include කරන්න ඒකත් ගොඩක් වැදගත්. වීසා ඔෆිසරට අවශ්‍ය වුණොත් මේ links වලට ගිහිල්ලා ඔයාගේ කම්පැනි එක මොන වගේ කම්පැනි එකක්ද, ඔයාගේ කම්පැනි එකට ලංකාවේ මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියන එක වීසා ඔෆිසරට බලා ගන්න පුළුවන් ඔයා මේ provide කරන social media links හරහා. ඊළඟට අපි බලමු පස්වෙනි කැටගරි එක යටතේ මොනවද තියෙන්නේ කියලා. required documents from invited student. ඒ කියන්නේ student කෙනෙක් විදියට ඉන්න කෙනෙක් එයාගේ ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එයාව බලන්න, එහෙමත් නැත්නම් convocation එකකට වගේ invite කරනකොට ස්ටුඩන්ට් ගෙන් අවශ්‍ය කරන ඩොකියුමන්ට්ස් මොනවද කියන එක තමයි මෙතනදී මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්න යන්නේ. number 1 invitation letter. ඉතින් දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඒ රටේ ඉගෙන ගන්න තමන්ගේ දුව වෙන්න පුළුවන්, පුතා වෙන්න පුළුවන්, එයාගෙන් අම්මටයි තාත්තටයි ඉන්වයිට් කරලා ඉන්විටේෂන් ලෙටර් එකක් එන්න ගන්න ඕනේ. අවශ්‍යතාවය සඳහන් කරලා දැන් කන්වොකේෂන් එකක් නම් තියෙන්නේ. කන්වොකේෂන් එකේ ඩේට්ස් දාන්න පුළුවන්. එතකොට අම්මයි තාත්තයි ආවහම නැවතිලා ඉන්නේ කොහෙද? මේ වගේ සම්පූර්ණ ඩීටේල්ස් ඇතුළත් කරලා ඉන්විටේෂන් ලෙටර් එකක් එවන්න ඕනේ. number 2 passport bio page. ඉතින් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඒ රටේ ඉන්න කෙනාගේ passport bio page එකත් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඒ වගේම එයාගේ නමට, ඒ කියන්නේ මේ ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඉන්න කෙනාගේ නමට electricity bill, water bill වගේ එනවා නම් ඒ electricity bill එකක් හරි water bill එකකුත් හරි අනිවාර්යයෙන්ම දාන්න. ඒ වගේම එයා දැනට ඒ රටේ apartment එකක් හරි එහෙම නැත්නම් ගෙදරක් හරි rent එකට අරගෙන තියෙනවා නම් අනිවාර්යයෙන්ම rental agreement එකක් දාන්න අමතක කරන්න එපා. number 4 student visa and student ID. ඉතින් මේකෙන් අදහස් කරන්නේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ස්ටුඩන්ට් වීසා එකක් ඇති. ඉතින් ඒ ස්ටුඩන්ට් වීසා එක වගේම අදාළ යුනිවර්සිටි එකෙන් ස්ටුඩන්ට් ID එකක් දීලා තියෙනවා. ඒ ස්ටුඩන්ට් ID එකේ කොපි එකකුත් ඉදිරිපත් කරන්න අවශ්‍ය වෙනවා. ස්ටුඩන්ට් කෙනෙක් විදිහට අම්මටයි තාත්තටයි ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එයාව බලන්න ඉන්වයිට් කරන අවස්ථාවකදී. number 5 student confirmation of enrollment. ඉතින් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යම්කිසි යුනිවර්සිටි එකකට බඳව ගන්නකොට ඒ යුනිවර්සිටි එකෙන් එයාව recruit කරා කියලා confirm කරලා letter එකක් එවනවා. ඉතින් ඒ student confirmation letter එකත් අනිවාර්යයෙන්ම මේ documents ටිකත් එක්ක ඉදිරිපත් කරන්න ඕනේ. number 6 relationship proof, birth or marriage certificate. ඉතින් මෙතනදී අපිට පුළුවන් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්න කෙනෙක් ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි ඉන්වයිට් කරනවා නම් ඒ දෙන්න එයාගේම අම්මයි තාත්තයි කියලා ඔප්පු කරන්න ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉන්න කෙනාගේ බර්ත් සර්ටිෆිකේට් එකේ ඔරිජිනල් එක සහ ඒක සිංහලෙන් තියෙනවා නම් ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් ඉදිරිපත් කරන්න. එහෙම නැතුව අපි හිතමුකෝ husband and wife තමයි දැනට එහි ස්ටඩි කරන්නේ. ඉතින් wife husband ස්පොන්සර් කරනවා නම් ඒ වගේ අවස්ථාවකදී marriage certificate සිංහල එක සහ ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එක දාන්න පුළුවන්. number 7 10 pictures with the family members and university. ඉතින් මේකේදී අදහස් කරන්නේ ඔයා ලංකාවේ ඉන්න කාලේ ස්ටුඩන්ට් කෙනෙක් විදිහට දැනට ඉන්න කෙනා ලංකාවේ ඉන්න කාලෙදී අම්මයි තාත්තයි එක ගත්ත ෆොටෝස් දාන්න පුළුවන්. husband and wife වගේ නම් ඒ දෙන්න එකට ලංකාවේ ඉන්න කාලේ ගත්ත ෆොටෝස් කීපයක් ඉදිරිපත් කරන්න පුළුවන්. ඒ වගේම දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න කෙනා යුනිවර්සිටි එකේ ගත්ත පික්චර්ස් කීපෙකුත් අපිට එවිඩන්ස් විදිහට දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට ෆොටෝස් දානකින් බලාපොරොත්තු වෙන්නේ නැත්නම ඒගොල්ලොත් එක්ක තියෙන රිලේෂන්ෂිප් එක මොන තරම් දුරට ස්ට්‍රෝං එකක්ද කියලා ප්‍රූව් කරන එක. number 8 address, phone number and email. ඉතින් මේ address එකයි phone number එකයි email එකයි අවශ්‍ය වෙන්නේ දැනට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ස්ටඩි කරන කෙනාගේ එයාගේ දැනට එහෙ ඉන්න address එකයි phone number එකයි email address එකයි ඔයාගේ document checklist එකත් එක්ක ඇතුළත් කරන්න වෙනවා. number 9 money transfer receipt to the relation. ඉතින් මෙතනදී අදහස් කරන්නේ සමහරලාට ස්ටුඩන්ට් කෙනෙක් විදිහට ඉගෙන ගන්න කෙනා ලංකාවේ ඉන්න අම්මටයි තාත්තටයි එහෙ ඉඳන් ලංකාවට සල්ලි එවලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ සල්ලි එවපල රිසිට් තියෙනවා නම් අන්නේ රිසිට් එකත් මතක ඇතුව ඔයාගේ ඩොකියුමන්ට්ස් ටිකට එකතු කරගන්න. ඒකත් ගොඩක් වැදගත් පොයින්ට් එකක් එනවා ලංකාවේ ඉන්න ඔයාගේ රිලේෂන්ගේ වීසා ඇප්‍රූවල් එකට. ඊළඟට අපි යන් 6 වෙනි කැටගරි එකට visit family and friends. ඉතින් ඔයා ඒ රටේ ඉන්න යාළුවෙක් හරි එහෙම නැත්නම් ඔයාගේ රිලේෂන් කෙනෙක් හරි බලන්න යනවා නම් ඒ වගේ අවස්ථාවකදී දෙන්න ඕන ඩොකියුමන්ට්ස් මොනවද කියන එක තමයි මෙතනදී එක්ස්ප්ලেইন කරන්න යන්නේ. මෙතනදී අපි එක්ස්ප්ලেইন කරන්නේ ඔයා දෙන්න ඕන ඩොකියුමන්ට්ස් නෙමේ ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් දෙන්න ඕන ඩොකියුමන්ට් තමයි මෙතනදී එක්ස්ප්ලেইন කරන්නේ. number 1 invitation letter. ඉතින් ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් රිලේෂන් කෙනෙක් වෙන්න පුළුවන්. මේ කවුරු වුණත් ඔයාව ගෙන්න ගන්නවා නම් ඒ රටට අනිවාර්යයෙන්ම invitation letter එකක් එවන්න ඕනේ. මේ invitation letter එකේ ඔයාගේ නම, passport number එක, කොච්චර කාලයකට දෙන්නේ, ඇවිල්ලා නැවතිලා ඉන්නේ කොහෙද, ඇයි එන්නේ, මේ වගේ හේතුත් සඳහන් කරලා invitation letter එකක් එවන්න අවශ්‍ය වෙනවා. number 2 sponsor letter. අපි හිතමු
ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් හරි යාළුවෝ හරි ඔයාට ස්පොන්සර් කරනවා කියලා. ඒ වගේ ස්පොන්සර් කරනවා නම් අනිවාර්යයෙන්ම ස්පොන්සර් ලෙටර් එකකුත් එවන්න ඕනේ. මේ ස්පොන්සර් ලෙටර් එකේ සඳහන් කරන්න ඕනේ කොච්චර මුදල් ප්‍රමාණයකින්ද ස්පොන්සර් කරන්නේ, ඇයි ස්පොන්සර් කරන්නේ, කොහෙද නැවතිලා ඉන්නේ, මොනවටද ස්පොන්සර් කරන්නේ, ඒ කියන්නේ මීල්ස් වලටද, එයාර් ටිකට් වලටද, වීසා වලටද, නැත්නම් සම්පූර්ණ වියදමද, මෙන්න මේ වගේ ස්පොන්සර් කරන්නේ මොන විදිහටද කියන එක පැහැදිලිව සඳහන් කරලා ස්පොන්සර් ලෙටර් එකකුත් අවශ්‍ය වෙනවා. ඉතින් මේක අදාළ වෙන්නේ ස්පොන්සර් කරන අවස්ථාවකදී විතරයි. number 3 6 month bank statement if only sponsor. ඉතින් මේ 6 month updated bank statement එක කියන්නේ ඔයාගේ ඒ රටේ ඉන්න රිලේෂන් ගේ bank statement එක තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. මේ bank statement එක අවශ්‍ය වෙන්නේ එයා ඔයාට ස්පොන්සර් කරනවා නම් විතරයි. number 4 copy of inviters sponsors passport citizenship certificate. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාගේ ඒ රටේ ඉන්න යාළුවා හෝ එහෙම නැත්නම් family member වෙන්න පුළුවන්. එයාගේ passport bio page එක වගේම දැන්ට ඒ රටේ citizenship හම්බෙලා තියෙන කෙනෙක් නම් ඒ citizenship එක හම්බුන එකට අදාළව document proof දෙන්න ඕනේ. ඉතින් ඒ documents අනිවාර්යයෙන්ම ඔයාගේ document checklist එකට එකතු කරගන්න. ඊළඟට බලමු number 5 employment confirmation letter and 3 months pay slips. ඉතින් මේ employment confirmation letter එක දෙන්න ඕනෙත් ඔයාගේ ඒ රටේ ඉන්න family member එයා එහෙ වැඩ කරන තැනින් තමයි employment confirmation letter එක දෙන්න ඕනේ. මේකත් අදාළ වෙන්නේ ඇත්තටම ස්පොන්සර් කරන අවස්ථාවකදී විතරයි. ඒ විදිහට ස්පොන්සර් කරනවා නම් අනිවාර්යයෙන්ම යාට මුදල් වෙන ක්‍රමවේදයක් තියෙන්න ඕනනේ. ඒක නිසා තමයි අපි employment confirmation letter එකක් දාන්නේ. ඒ වගේම pay slips හම්බෙනවා නම් මාස 3ක වගේ pay slips ටිකකුත් එකතු කරන්න ඔයාගේ document checklist එකට. number 6 money transfer receipt to the relation. ඒ ඉන්න relation ඔයාට සල්ලි එවලා තියෙනවා නම් ලංකාවට ඒ සල්ලි එවපු වගේ receipt උත් අනිවාර්යයෙන්ම attach කරන්න ඔයාගේ document එක. ඒකත් ඔයාට ගොඩක් වැදගත් වෙයි ඔයාගේ visa එකට. number 7 වල තියෙනවා relationship proof birth marriage certificate. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට ස්පොන්සර් කරන කෙනා හරි ෆැමිලි එකේ ඉන්වයිට් කරන කෙනා හරි එයයි ඔයයි අතර තියෙන රිලේෂන්ෂිප් එක මොකක්ද කියලා අනිවාර්යෙන් ප්‍රූව් කරන්න ඕනේ. එහෙම ප්‍රූව් කරන්න ඔයාලට පුළුවන් බර්ත් සර්ටිෆිකේට් හෝ මැරේජ් සර්ටිෆිකේට් ඔයාගේ තියෙන රිලේෂන්ෂිප් එකත් එක්ක තමයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ. ඒකට අදාළව බර්ත් හෝ මැරේජ් සර්ටිෆිකේට් ලබා දෙන්න. ඒ වගේම මේ ડોකියුමන්ට් දෙද්දි මතක තියාගන්න සිංහලෙන් තියෙනවා නම් අනිවාර්යෙන්ම ඒකේ ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකක් එක්ක තමයි ඒ ડોකියුමන්ට් දෙන්න අවශ්‍ය වෙන්නේ. number 8 10 pictures with the family members. ඉතින් මෙතනදී අදහස් කරන්නේ ඔයාට ඉන්වයිට් කරන family member වෙන්න පුළුවන්, එහෙම නැත්නම් යාළුවා වෙන්න පුළුවන්. එයත් එක්ක එකට ගත්ත pictures තියෙනවා නම් අන්න ඒ වගේ pictures 10ක් විතර ඉදිරිපත් කරන්න. ඒකත් ගොඩක් වැදගත්. ඒ ඉන්වයිට් කරන කෙනා හෝ ස්පොන්සර් කරන කෙනයි ඔයයි අතර තියෙන රිලේෂන්ෂිප් එක ප්‍රූව් කරන්න. number 9 water, phone or electricity bill. ඉතින් ඔයාගේ ඒ රටේ ඉන්න කෙනාගේ නමට එන phone bill එකක් හරි electricity bill එකක් හරි එහෙම නැත්නම් water bill එකක් හරි include කරනවා නම් ගොඩක් හොඳයි. number 10 address, phone number and email. ඉතින් ඔයාගේ ඒ රටේ ඉන්න කෙනාගේ phone number එක, address එක සහ email address එකත් මෙතනදී අවශ්‍ය වෙනවා visa එක apply කරනකොට. ඒ වගේම ඔයාට ස්පොන්සර් කරනවා නම් ඇත්තටම family එකේ close relation කෙනෙක්ට විතරයි ස්පොන්සර් කරන්න පුළුවන්. යාළුවෙක් වගේ කෙනෙක් ස්පොන්සර් කරනවා කියලා දැම්මට ඇත්තටම තේරුමක් වෙන්නේ නැහැ. visa එක reject වෙන්න තියෙන percentage එක ගොඩක් වැඩි. ස්පොන්සර් කරනවා නම් ඔයාගේ family එකේ ළඟම අය වෙන්න ඕන. උදාහරණයක් විදියට ඒ රටේ ඉන්න දුවට හෝ පුතාට පුළුවන් තමන්ගේ අම්මට තාත්තට එහෙම නැත්නම් සහෝදරයාට හෝ සහෝදරියට ස්පොන්සර් කරන්න. එහෙම නැතුව ඒ රටේ ඉන්න යාළුවෙක් ලංකාවේ ඉන්න තවත් යාළුවෙක්ට ස්පොන්සර් කරනවා කියලා දැම්මා කියලා ඇත්තටම තේරුමක් වෙන්නේ නැහැ. visa එක බොහෝ දුරට රිජෙක්ට් වෙනවා. ඊළඟට අපි බලමු 7 වෙනි කැටගරි එක international fairs and exhibitions. ඉතින් මේ වගේ international fair එකකට හරි එහෙම නැත්නම් exhibition එකකට හරි යනවා නම් ඔයා දෙන්න ඕනේ documents මොනවද කියලා බලමු. number 1 document proof of full payment for the stall. ඉතින් මෙන්න මේ documents තමයි අපි හදලා තියෙන checklist එකේ තියෙන්නේ. මේ මම කිව්ව checklist එකේ තියෙන දේවල් ඕනම අවස්ථාවක වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම පුද්ගලයාගෙන් පුද්ගලයාට එයා යන purpose එක සහ එයාගේ background එක මම මේ කිව්ව ડોකියුමන්ට් වෙනස් වෙන්න පුළුවන්. ඒක නිසා මේක ඕනම කෙනෙක්ට හරියන චෙක්ලිස්ට් එකක් නෙමෙයි. නමුත් ඕනම කෙනෙක්ට මම මේ කිව්ව චෙක්ලිස්ට් එකේ තියෙන ડોකියුමන්ට්ස් වලින් Tamanට අදාළ ටික ෆිල්ටර් කරගෙන අවශ්‍ය නම් Tamanට අදාළ ડોකියුමන්ට් එක arrange කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එකෙන් ෆින්ලන්ඩ් ෂෝට් ස්ටේ වීසා ගැන හොඳ අවබෝධයක් හම්බෙන්න ඇති කියලා. ඒ වගේම ඔයාලට තව දුරටත් මේ ගැන ප්‍රශ්න ගැටලු තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා අපොයින්ට්මන්ට් එකක් බුක් කරලා මේ ගැන වැඩි දුර තොරතුරු ලබා ගන්න. හැබැයි ඒක ෆ්‍රී සර්විස් එකක් නන් නෙමෙයි. ඒ වගේම
ගෙදර ඉඳන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ඔයාගේ වීසා එක ඇප්ලයි කරගන්න අපිව සම්බන්ධ කරගන්න කියලා ඉල්ලීමක් කරනවා. ඒ විතරක් නෙමේ වීසා ගැන තොරතුරු නිවැරදිව පැහැදිලිව දන්න සිංහලෙන් දැනගන්න අපේ channel එකත් subscribe කරන්න කියලා ඉල්ලීමක් කරනවා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you very much. ඔයාට අවශ්‍ය වීසා එක කරගන්න එහාට මෙහාට ගිහිල්ලා රස්තියාදු වෙලා ඇති වෙලාද? ඔයාට වීසා එකක් කරගන්න අවශ්‍ය වුණාම ඒ සඳහා ලොකු කාලයක් ශ්‍රමයක් වැය වෙන බව අපි හොඳින්ම දන්නවා. නමුත් ඔයා වීසා එක ඇප්ලයි කරන්නේ ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් එක නම් ඔයාට වීසා එකට අවශ්‍ය කරන තොරතුරු නිවැරදිව පැහැදිලිව ලබා දීලා ඔයාගේ ගෙදරටම ඇවිත් ඩොකියුමන්ට්ස් ටික පිකප් කරලා වීසා ඇප්ලයි කරලා පාස්පෝර්ට් එක නැවත ඔයාගේ ගෙදරටම ඩිලිවර් කරනවා. ඉතින් තවදුරටත් ඔයාට ඩොකියුමන්ට්ස් අරගෙන එහාට මෙහාට ගිහිල්ලා කාලේ නාස්ති කරගෙන රස්තියාදු වෙන්න දෙයක් නැහැ. ගෙදර ඉඳන්ම කිසිම කරදරයක් රස්තියාදුවක් නැතුව ඔයාගේ වීසා එක ඇප්ලයි කරගන්න. මේ දැන්ම ඔන්ලයින් වීසා ඇඩ්වයිසර් අපිට කතා කරන්න.